ආයුබෝවන් කියලා පිළිගන්නවා යාළුවෝ සියලු දෙනාම ස්මාර්ට් ටෙක් ෂෝ YouTube වීඩියෝ channel එකට. අදත් මම ඔයාලට අලුත්ම Emoney program එකක් introduce කරන්න තමයි ආවේ හඳුන්වලා දෙන්න. ගොඩක් යාළුවෝ අහලා තියෙනවා අලුත් program නැද්ද අලුත් program නැද්ද කියලා හඳුන්වලා දෙන්න කියලා. ඇත්තටම තියෙනවා. මම මේ දවස් ටිකේම අලුතින්ම programs කීපයක් ගැනම හඳුන්වලා දුන්නා. එකක් තමයි මම ඔයාලට කියන මතක් කරන්න එකක් Exynergia ස්පෑන් සයිට් එකක් ඒක ඉන්වෙස්ට් කරන දෙනවා ඉන්වෙස්ට් කරන ගාන වගේ ඔයාට ඩබල් ප්‍රොෆිට් හම්බෙනවා. ඒක න හඳුන්වලා දුන්න වීඩියෝ එක කරන්න බැරිනවා මම ඉස්සරහට කරනවා. ඒ වගේම දෙවෙනි එක තමයි cloud token ගොඩක් powerful coin program එකක් bitcoin වගේ හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් ඉස්සරහට coin අරන් තිබ්බ bitcoin එක ඩොලර් 10 15 දාගෙන යන්නේ නැති ඩොලර් 500කට 1000කට maximum යයි ඒත් ඔයාලා අද ඉන්වෙස්ට් කරොත් අද coin එක අදී 45කට 46කට ගන්න පුළුවන්. ඒ ගානකට coin ගත්තොත් ඊළඟට ඔයාට මාස 5-10ක් විතර ඇද්දි ඒ දාපු ගාන වගේ 10 ගුණයකට වැඩි ආදායමක් ලබා ගන්න පුළුවන්. ඒ කරුණු දෙක ගැන තමයි මම මතක් කරේ. අපි මේ දවස්වල කතා කරා කියලා. මම අද කතා කරන්න අද මාතෘකාව තමයි මගේ Ideamart Dialog Ideamart ගැන තමයි මම කතා කරන්නේ. මේ Dialog Ideamart එකෙන් අපි කොහොමද ආදායම් ලබන්නේ? මොකද්ද මේ Dialog Ideamart එක? ඒකේ කැරියර් ප්ලෑන් එක මොකද්ද? ඒක කොච්චර කල් ඉඳන් එනවද? මේක ට්‍රස්ටඩ්ද? අන්න ඒවා ගැන තමයි අද මම කතා කරන්නේ. හරි. Dialog Ideamart කියන කම්පැනි එක. නැත්නම් Dialog Ideamart කියන ඇප් හදන සිස්ටම් එක. ඇප් හරහා ආදායම ලබා ගන්න ක්‍රමවේදය පටන් ගන්න මීට අවුරුදු 6කට වගේ උඩදී. ඒ කියන්නේ අද 2019 2013 වර්ෂයේ වගේදී තමයි මේක නිර්මාණය කරන්නේ. මේ Dialog කම්පැනියයි Ideamart කියන කම්පැනි දෙක එකතු වෙලා මේකෙදි අපි ආදායම කොහොමද අපි ලබා ගන්නේ? මේකෙදි වෙන්නේ ඔයාට ඇප් එකක් හදලා ඒ ඇප් එක හදලා අපිටම කියලා ඇප් එකක් හදාගෙන ඒකට payments method හදනවා ලංකාවේ banks වලින් ඇඩ් කරලා ඒකෙන් ආදායම ගන්න එක. මේකෙදි වෙන්නේ මොකද්ද? මේකේ concept එක මොකද්ද කියලා තමයි දැන් මම කියන්න යන්නේ ඊළඟට. ඇත්තම කියනවා නම් Ideamart පටන් ගත්ත කාලෙදී මේකෙදි ඇප් වර්ග කීපයක් තිබ්බා. එකක් තිබ්බා Idea app, alert app, Idea Pro app, tracking, chat, location මේ වගේ ඇප් වර්ග පහක් තියෙනවා. මේ ඇප් වර්ග පහෙන් මොනවද වෙන්නේ කියන්න මේකේ concept එක මොකද්ද කියන්න. concept එක කිව්වොත් මේ ඇප් වලින් වෙන්නේ ලංකාවේ ඉන්න Dialog පාවිච්චි කරන users ලා Dialog Etisalat Hutch Airtel වගේ පාවිච්චි කරන users ලා මේකට ඇඩ් කරගෙන මේක හරහා ආදායම ලබා ගන්න එක. හැබැයි මේ මං කතා කරන මේ Idea Pro, Idea Alert app, chat, location කියන ඇප් ටිකට විතරයි tracking ඒ කියන ඇප් එකට විතරයි මේ හැම network එකම add වෙන්නේ. හැබැයි මේ කට්ටියක අලුත් version එක දැන් ගෙන්නලා තියෙනවා Android version එක. ඒකෙදි විතරයි Dialog විතරක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මේ කට්ටියගේ දැන් කලින් තිබ්බ apps ගැන තමයි මම මුලින් කතා කරන්නේ. Dialog Ideamart එකේ මම කියපු ඇප් වර්ග 4-5ම SMS එකක් හරහා තමයි යූසර්ට යන්නේ. මේකෙදි වෙන්නේ අපි යම් කිසි සර්විස් කැටගරි එකක් යටතේ ඇප් එකක් ක්‍රියේට් කරන්න ඕනේ. කස්ටමර්ස්ලට සර්විස් එක ලබා දෙන්න පුළුවන්. මේක Dialog ළඟ තියෙන term and condition වලට එකඟ වෙලා තමයි අපි වැඩ කරන්න ඕනේ. මම මේක ගැන කතා කරන්නම්. තවත් ඉස්සරහට කතා කරොත් දැන් ඇප් එකක් කියමු. දැන් අපි හිතමු මෙහෙම job alert දෙනවා කියන්නේ ඔයා daily මේ කස්ටමර්ට එක SMS එකක් හරි දෙකකින් හරි තුනකින් හරි එකම SMS එකකින් හරි ඔයා සර්විස් එක දෙන්න ඕනේ. ඔයා government job alert එකක් නැත්නම් private part time ඒ වගේ කැටගරි දෙක තුනකට අදාළ jobs alert SMS එක කරා යවන්න තියෙන. මේකෙදි Dialog Ideamart කියන site එකට ගිහලා ඒකේ account එක හදලා එතන එකට dashboard එකක් හදනවා. ඊට පස්සේ ඒ dashboard එක හරහා තමයි අපි මේ කට්ටියට alert එක online තියනවා අපිට ගන්න පුළුවන් details ගන්න පුළුවන් website job alert සම්බන්ධ ඒ වගේ details අරගෙන අපි අර customers ට යවනවා message එක. ඒ කියන්නේ ඒ service එක අවශ්‍යයට විතරයි අපි register කරගන්නේ. අපි කිසිම වෙලාවක බලෙන් කවුරුවත් මේකට register කරගන්නේ නැහැ. අපිට විවිධ විදිහට මේක campaign කරන්න පුළුවන්. campaign කරලා promote කරගන්න. මේකෙදි වෙන්නේ ඒ අර service යම් කිසි service category එකකට app එකක් හදනවා කියන්නේ ඒ හදපු app එක අපි කට්ටියව රෙජිස්ටර් කරනවා. රෙජිස්ටර් කරන job alert කියමු. job alert app එක ඒකට කැමති Facebook කරා Google AdWords නැත්නම් door to door campaign නැත්නම් SMS ඒ වගේ විවිධ campaign කරලා අපිට හදාගන්න පුළුවන්. හැබැයි දැන් ඒ සමහර campaign ගොඩක් ඒවා කරන්න බෑ පරණ apps වලට. මම දැන් මේ කියන apps වලට කරන්න බෑ. Android වලට කරන්න පුළුවන් issue එකක් නැහැ. අර මං කිය විදිහට bulk SMS වලත් approved වෙච්ච
කැම්පේන් තියෙනවා. ඒව හරහා විතරයි අපිට SMS කැම්පේන් කරලා කරගන්න පුළුවන්. ඒ වගේම ඩයලොග් ලගේ සිස්ටම් එකක් තියෙනවා. මැසේජ් දාලා කරගන්න පුළුවන්. ගොඩක් ඉන්නවා අපිට මේ ෆීල්ඩ් එකට ගත්තාම ප්‍රමෝෂන් කරන මේ Ideamart app වලට Idea app, Idea alert Pro, Android ඕනෙම එකට ප්‍රමෝෂන් කරන ඉන්නවා. අපිත් Idea app වලට ප්‍රමෝෂන් කරලා දෙනවා. ඔකට විශ්වාසයක් හොඳ විශ්වාසයක් රැකගෙන කියන්නේ අපි හරි ප්‍රමෝෂන් එකක් හරි විදියට කරලා දීලා ඔයාගේ ආදායම හදලා දෙනවා. අපිත් කරනවා. ඔයාලට තියෙනවනම් ප්‍රමෝෂන් එකක් අපිට දෙන්න. ඒ අපි ප්‍රමෝෂන් එක කරගන්න ඕන මේ Idea apps වලට 071 755 40 25 කියන නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය කැම්පේන් එක මොකක්ද කියලා සහ ඔයාගේ app එකේ නම විස්තර කියලා අපිත් එක්ක කැම්පේන් එක කරගන්න පුළුවන්. මම ලහිරු weerasinghe මට නම කියලා කතා කරලා app එකේ ඩීටේල්ස් ගැන කතා කරගන්න ප්‍රමෝෂන් එකක් කරගන්න විදිය. හරි දැන් මම කතා කරේ ජොබ් ඇලර්ට් කියන කැටගරි එකකට app එක හදන්න. එහෙම නැත්නම් මංගල යෝජනා නැත්නම් ජ්‍යොතිෂීය ප්‍රතිඵල ඕන එක කැමතිවා වාට ගැලපෙන අලුත් කන්සෙප්ට් එකක් යටතේ app එකක් හදන්න. ඒ වගේම දැනට පටන් ගත්ත කාලේ ඉඳලා කියන්නේ 2013 ඉඳලා 2019 වෙනකම් සාර්ථක වෙච්ච app තියෙනවා. ජොබ් ඇලර්ට්, මංගල යෝජනා ඕන ඒ වගේ හොඳ කන්සෙප්ට් තියෙනවා. ඒවා අදට සාර්ථකයි. වැරද්දක් නැහැ. එනකොට වාට ක්‍රියේටිව් අයිඩියා එකක් තියෙනවා. ක්‍රියේටිව් අයිඩියා එක යටතේ තමයි කරන්න ඕනේ. ඩයලොග් ලක් කැමති, Ideamart කියන කම්පැනි එකක් කැමති. ඒ වගේ හොඳ ක්‍රියේටිව් අයිඩියා එකකින් කරලා කරනවා. හැබැයි අර මං කියන කැටගරි ක්‍රියේටිව් නෑ කියන්නේ. ඒවා සම්පූර්ණයෙන් හොඳටම ක්‍රියේටිව්. ඒවා දැනට හොඳටම සක්සස්. එදත් කට්ටිය රෙජිස්ටර් වුණා. ඒකින් සර්විස් එක ලබා ගන්න මේ අපි ලංකාවේ ඉන්න අයගේ අවශ්‍යතාවය මත අදත් රෙජිස්ටර් වෙනවා. කිසිම බයක් නැතුව හොඳ ආදායමකට යන්න පුළුවන්. මේ මාසේ වාගේ ආදායම මෙහෙමයි. ආදායම ගැන කතා කරොත් වාගේ 10000ද නැත්නම් ලක්ෂ 10ද කියලා තියෙන්නේ ඔයාගේ ඉන්වෙස්ට්මන්ට් එක මත. මේකෙදි සල්ලි ඉන්වෙස්ට් කරන්න පුළුවන් නම් තමයි ගොඩක්ම ජොයින් වෙන්න කියන්නේ මේ ප්‍රෝග්‍රෑම් එකට. Ideamart කියන ප්‍රෝග්‍රෑම් එකට ජොයින් වෙලා හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් කරලා ඔයාගේ app එක හදාගෙන බිල්ඩ් කරගෙන ඔයා හරි ඔයාට පුළුවන් නම් ඔයා හරි යුරෝප කෙනෙක් හරි හරහා හදාගෙන Android නම් එහෙම alert app තියෙනවා නම් එහෙම දැන් හදන්න දෙන්නේ නැහැ. alert app, alert, Idea Pro, location tracking app හදන්න දෙන්නේ නැහැ. ඒ වගේ app එකක් වාට ඔන්න මිලදී ගන්න පුළුවන් මාකට් එක ඇතුළත Ideamart කියන ෆීල්ඩ් එක ඇතුළත පරණ apps විකුණනා ඉන්නවා. ඒ කට්ටියගෙන් අරගෙන හරියට කරන්න පුළුවන්. ඊට වඩා හොඳයි කියලා මම කියන්නේ අලුතෙන් ඒ කට්ටිය දීලා තියෙන platform එක ඇතුලේ කරන්න Android app එකක් කරගෙන හදාගෙන ඒක ප්‍රොමෝට් කරගන්න කියලා තමයි කියන්නේ. එතනදී මම දැන් කලිනුත් කතා කරා. මම හිතන්නේ මාතෘකාවෙන් පිට ගියාද මන් දන්නේ නැහැ. හරි එක අවුලන්නේ අපි මාතෘකාවටම යමු. දැන් මේ හදාගෙන ඔයා දැන් හදාගත්ත ජොබ් app එකක් හදාගෙන ඒකෙදි වට කරන්න තියෙන්නේ daily අර alert එක අර sites වලින් online තියෙනවා විවිධ ගැසට් පත්‍ර ගන්න පුළුවන්. government job ගැසට් නැත්නම් private job top job වගේ site වලින් විවිධ sites වලින් අරගෙන දවසට SMS එකක් දෙකක් තුනක් දානවා. Android app එකක් නම් ඔයා post එකක් හැටියට post දෙක තුනක් අප්ඩේට් කරනවා. කැටගරි යටතේ ඔයගේ හදපු app එකකින් හදලා යවන්න තියෙන්නේ. යවන එකේදී ඔයා customer ගෙන් charge කරගන්නවා රුපියල් 2ක් 3ක් 4ක් 5ක් වෙන්න පුළුවන්. රුපියලක් වෙන්න පුළුවන්. ඒක per day කැපෙන්න හදන්න පුළුවන්. per month කැපෙන්න හදන්න පුළුවන්. per month කැපෙනවා නම් රුපියල් app එකක් හැදුවොත් 30 plus tax 2 කැපෙන්න හැදුවොත් 60 plus tax 5ක් කැපෙන්න හැදුවොත් 150 plus tax කැපෙන්නේ. ඒකෙදි දැන් තව කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. මේ Dialog app වල ඔයාට එන ආදායම ගමුකෝ අපි ඔයාට 1000ක් රෙජිස්ටර් වෙලා හිටියොත් කට්ටිය 5 plus tax app එකක් නම් තියෙනවාට එන ආදායම 5000ක් එනවා. 5000 plus tax. එතකොට tax එක අපිට අදාළ නැහැ. tax එක කොහොමද government එකට යන්නේ. එතකොට දැන් මේ 5000 මුත් ඔයාට 165 එන්නේ. ඒකෙදි 165ක් ඔයාට එනවා. 100 මම හිතන්නේ 30ක් Dialog එකට එනවා. 105ක් යනවා. තවත් tax එක හැටියට මේ අලුතෙන් ආපු පත්වෙච්ච ආණ්ඩුව 2015 පස්සේ පත්වෙච්ච ආණ්ඩුවේ 105ක tax එකක් ගෙවුවා. නැත්නම් කලින් 130යි තිබ්බේ. තව tax එකක් එතනමුත් යනවා රජයට. හැබැයි ඉතින් මේක පාඩු නෑ. වාගේ ඉන්වෙස්ට්මන්ට් එක හොඳට කරලා app එකේ users-ලා වැඩි කරගෙන හොඳ ආදායමක් යන්න පුළුවන්. මාසෙට ඒක රුපියල් 10000ද 15000ද ලක්ෂෙද ලක්ෂ 10ද ලක්ෂ 20ද කියලා නෑ unlimited. එතකොට මේ app එක මොකද්ද? මේ Ideamart කියන්නේ මොකද්ද? ඒකින් app එකක් හදලා අපිත් lifetime income එකක් සාර්ථකව ලබාගෙන කරගෙන යන්න විදියට පත් වෙනවද නැද්ද කියලා ඔයත් තීරණය වෙන්නේ මේ platform එකට ඔයත් එකතු වෙන්නේ. එතකොට මම මේ වීඩියෝ කරන්නේ මටවත් ලාභයක් නැහැ. මේකේ referral program එකක්වත් වෙන commission එන system එකක් නැහැ. මට වාසියක් තියෙනවා. ඔයා මට campaign එක දුන්නොත් මට ඒකෙදි වාසියක් තියෙයි. ඔයා මට app එකක් හදන්න දුන්නොත් ඒකෙදි වාසියක් තියෙයි. app එක develop කරලා දෙන්න කිව්වොත් ඒකෙදි වාසියක් තියෙයි. ඒ හැරෙන්න මම වෙන
කිසි දෙයක් නැහැ. මේ platform මගේ smart tech show YouTube video channel එකෙන් හැමදාම අන්තර්ජාලයෙන් සල්ලි වෙන්න පුළුවන් සාර්ථකම ක්‍රමවේදයක් ඔයාලට මම ලබා දුන්නා. ඒ වගේම අදත් මම මේ program එක ගැන කතා කරා. පළවෙනි වතාවට කතා කරේ. මට කතා කරන්න හිටියා කලින් කතා කරන්න වෙලා තිබුණේ නැහැ. මම හිතනවා මේකෙන් දැන් වෙන්නේ මොකක්ද කියලා පැහැදිලි ඇති. අපැහැදිලි තැන් තියෙනවා නම් YouTube comment section එකේ comment එකක් දාන්න. අපේ YouTube video channel එකේ Smart Tech Show YouTube video channel එක වල තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න. ඔයාලට video එක දාපු ගමන් notification එකකින් ලබා ගන්න පුළුවන් වෙයි. හරි. අවසාන විශේෂයක් මතක් කරනවා. YouTube channel එක වල තාම subscribe කරේ නැත්නම් මතක ඇතුව පල්ලෙහා රතු පාට බටන් එක ඔබලා subscribe කරලා bell icon එක click කරලා ඔයාලට video එක දාපු ගමන් notification එකෙන් ලබා ගන්න පුළුවන් මේ. අපි මේ වගේ තවත් වැදගත් වටිනා වීඩියෝ ඉදිරියේදී අරගෙන එනවා.